සමාදියාමි. මේ නිවාසය බොහොම ලස්සනට සරසලා තියෙනවනේ. ඔව් අක්කේ, ඒ වගේම වෙන ලස්සන චිත්‍රයකුත් ඇඳලා තියෙනවා. ඒ මොකද දන්නේ නෑ නේද? අපි පොඩ්ඩක් පිටිපස්සේ කාගෙන් හරි අහලා බලමු මොකක්ද මේ බිම ඇඳ හදන්න හැමතිස්සෙම අපේ පොඩි ළමයි, ඒ වගේම අපේ අම්මලා තාත්තලා නංගිලා මල්ලිලා හැමෝම අපිට උදව් කළා. මේ වීදුරු ඔතන මේ වැඩ ටික කළා. ඒ වගේම තමයි අවුරුදු උත්සවයේ අතරතුරේදී මොකක් හරි කාට හරි අසනීපයක් මේ බලන්නකෝ මගධ නිවාසය ළඟ අපේ අවුරුදු උත්සවයේ තවත් විශේෂ අවස්ථාවක් අපිට දැක ගන්න පුළුවන්. හින්දු ආගමිකයන්, ඒ කියන්නේ දෙමළ මිනිස්සු, එයාලගේ ගේ ඉස්සරහා හොඳට පිරිසිදු කරලා මේ කෝලම් අට අඳිනවා. එයාලා ඒ කාලේ නම් ගොඩක් වෙලාවට ඒ මිනිස්සු සුදු පැදුරු හා ටීචර් අපිට ආහාරයේ මූලික කොටස එතන තියලා පිළිගන්වලා අපේ දවසේ ඉදිරි.